වැල මැරෙනවා අල බහිනවා. කතාව අහලා තිබ්බට දැකලා නෑ නේද? මේ තියෙන්නේ මේ වැල මැරිලා. එහෙනම් අනිවාර්යයෙන්ම මේකේ අල බැහැලා ඇති. මොකද්ද මේ වැල? ගොඩක් දෙනෙක් දන්නේ නැති වැලක්. මේ තියෙන්නේ කටු අල වැලක්. මේ තියෙන වැලේ මුල. අපි දැන් බලමු මේකට වතුර ටිකක් දාලා පොළව පොඩ්ඩක් තෙමාගෙන ඔන්න කටු අල බැහැලා තියෙන හැටි. මේ තියෙන්නේ අලය. තව මේකේ අඩි 2ක් විතර යටින් තමයි අලය තියෙන්නේ. ඔන්න මේ තියෙන්නේ වටේ තිබුණු පොඩි සිකිලි අල. මේ තියෙන සිකිලි අල. ඔන්න පැය 3ක මහන්සියේ ප්‍රතිඵලය. මව් අලයේ කොටසක් අපි ගොඩට ගත්තා. තව මේකේ එහෙම්මම සම්පූර්ණ ලොකුම අල කොටස තියෙන මේකේ වලේ. මේ තියෙන ඔන්න කටු අල වැලෙන් හාරගත්ත අල කොටසක් විතරයි මේ.